හරි හැමෝම සාදරයෙන් පිළිගන්නවා TECSONIC Pro ඉතින් කියන තවත් අලුත් වීඩියෝ එකකට අද මම කියන්නන්නේ කොහොමද ෆෝන් එකේට ඒ කියන්නේ අපේ ටීවී වල රිමෝට් පාවිච්චි කරන ඒ ටීවී වල පාවිච්චි කරන රිමෝට් ඔක්කොම ෆෝන් එකට දාගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ එතකොට අපිට රිමෝට් පාවිච්චි කරන්න ඕනේ නැහැ. ඒකට බොරුවට බැටරි දාන්න ඕනෙත් නැහැ. අපිට ෆෝන් එකට ඒ ටීවී එකේ රිමෝට් එක අපිට තියෙන ඕනෙම රිමෝට් එකක් දාගත්තා. ඒක කරන්න අපිට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ ඇප් එක remote control for all TV කියලා තියෙනවා. ඒක හැම TV එකකටම හරියනවා. ඒක ඔයාලා ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. මේ විදිහට ඉන්ස්ටෝල් කරගෙන ඊට පස්සේ මේක ඕපන් කරගන්නවා දැන් මම. ඊට මේ විදිහට අපේ ඉන්ටර්ෆේස් එක පෙන්නනවා. පොඩ්ඩක් ලෝඩ් වෙනවා. ඊට පස්සේ මේ විදිහට අපේ කන්ට්‍රි එක අහනවා. අපි මේ ශ්‍රී ලංකා දීලා ඊට පස්සේ අපිට මෙතන දීලා තියෙනවා මේ ස්මාර්ට් TV, Chromecast, ස්ක්‍රීන් මිරරින් කියලා ගොඩක් දීලා තියෙනවා. IR කියලා තියෙනවා. අපි දැන් TV වලට සාමාන්‍ය පාවිච්චි කරන IR රිමෝට් IR සෙන්සර් එකනේ හින්දා අපි මේ IR කියන එක තෝරන්න ඕනේ. මේක තේරුවාට පස්සේ අපි මේ විදිහට අහනවා. එතන TV එකද set top box එකද AC එක ඒ විදිහට අපි දැන් ඕන එකක් කරායි කැමරාව ප්‍රොජෙක්ටර් ඕන එකක් කරායි. දැන් අපි කරන්නේ TV එකෙන්ද TV එක තෝරනවා. TV තේරුවාට පස්සේ මෙතනින් අපි අහනවා TV එකේ බ්‍රෑන්ඩ් එක අහනවා. මෙතනින් මම තෝරගන්නවා Philips කියන එක තෝරගෙන ඊට පස්සේ මෙතන let's start කියලා තියෙන එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ දැන් මට මේ විදිහ එකක් ආවා IR sensor not supported කියලා. ඒ කියන්නේ මේකට අපිට IR sensor එකක් අවශ්‍ය වෙනවා. ඔය දැන් වලට ඔය රූපේ වෙන්නේ යන්නේ මේ වගේ එකක්. ඒකක් අපිට ගන්න ඕනේ. ඒ කියන්නේ මේක මේ අපේ earphone jack එකම එතන තියෙන්නේ. ඒකට ගහ ගන්න පුළුවන්. ඒක ගහලා තමයි එතකොට තමයි මේ ෆෝන් එක IR සෙන්සර් එකක් තියෙනවා. එතකොට තමයි ඒක කන්ට්‍රෝල් කරන්න පුළුවන් වෙන්නේ. ඒකත් ගහගත්තාම හරියනවා. දැන් මම ළඟ ඒක ගහලා නැහැ. ඉන්න තමයි කරන්න බැරි වුනේ. මේ විදිහට ඒක සෙට් කරලා අපිට ඒක කන්ට්‍රෝල් කර හැකි. ඒ විදිහට අපි TV එක දාන්නේ අනිත් හැමදේම කන්ට්‍රෝල් කර හැකි රිමෝට් එකක් තියෙන. එහෙනම් මේ වීඩියෝ මෙතන අවසන් කරනවා. හැමෝටම සුබ දවසක්.